යුද්ධ කාලේ නම් අපි මෙයාලව තනි කරේ නෑ මේ වෙනකොට මෙයාල අපිව තනි කරලා යුද්ධ කාලේ අපි ඔයාලව තනි කරේ නෑ අපි ඔයාලත් එක්ක එකට හිටගත්ත ඕන දෙයකට ඒත් ඔයාලා මේ වෙනකොට අපිව තනි කරලා තාම් පරක්කු නෑ අපිත් එක්ක එකතු වෙන්න යුද්ධ කාලේ ඔයාලත් එක්කම අපිත් බෝම්බ කෑවා අපි ඔයාලත් එක්ක හිටියේ ඒත් අද ඔයාලා අපිව තනි කරලා අද ඔයාලා අපිව තනි කරලා ඔයාලත් එක්කම අපිත් වෙඩි කෑවා ඔයාලත් එක්කම අපිත් බෝම්බ කෑවා යුද්ධ කාලේ ඒත් අද ඔයාලා අපිව තනි කරලා අපිටම තුවක්කුව දික් කරගෙන ඉන්නවා ඔයාලා නැවතත් අපි කියන්න ඕන මේ මේ වෙලාවේ අපි කියන්න ඕන මේ උද්ඝෝෂණය අපි කරන්නේ අත්තනෝමතික ලෙස අත්අඩංගුවට ගත් අරගල කරුවන් නිදහස් කරන්න කියන තේමා පාඩේ ඔස්සේ තමයි මේ නිහඬ පාගමන අපි කරලා තියෙන්නේ ඉතින් මේ අද බැරිකේඩ් දාලා වැහුවා අපි එනකොට මගේ සිරිලක ගැන